ඉස්කෝලේ යන්නත් මේ වෙලාව කීයද? 6යි වෙලා ලෑස්ති වුණා නම් දැන් හරි හැබැයි නේ. පුතා ගෙදර වැඩ තියෙනව නේද? ගණන් වල. අම්මට සිරි අතාරුවකින් නම් කනවා ෂොට් එක. ඉක්මනට කරන්න ගන්න ඕනේ, ගොඩක් තියෙනවා. මට සිරි ඉක්මනට කරන්න ඕනේ. පුතා ගාලා කොහෙන්ද නේ බෑග් එක? අම්මේ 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 බෑග් එක කොහෙද තිබ්බේ? අම්මේ බලපිය තෝම දැන් තිබ්බ තැනක ඊයේ රෑ. වද දෙන්නේ මට මෙතන. තොට කී පාරක් කියලා තියෙනවද කියපියෝ? ඔය උදේ උදේ හොයන්න නැතුව රෑ වෙලා හදාගන්න කියලා. බලාගන්න මගෙන් අහන්න. ෆූ කොහොම හරි ඉස්කෝලේ ටික ඉවර කරගත්තා. දැන් ලැහැත්ති වෙන්නත් එපැයි. අම්මේ හබත් දෙක්කෝ. අම්මේ මේස් දෙක්කෝ. අම්මේ මම යනවා. තෝ කොහේ යන්නද යකෝ? ඉස්කෝලේ යන්න ආයේ වෙන කොහේ යන්නද? අද සෙනසුරාදා. තෝ ඉස්කෝලේ යන්න ගෑණිවත් එනවද? අද Oh my සෙනසුරාදාද? මං ඉස්කෝලේ ටිකක් කරා අයියෝ මගෙන් නිදාගන්න තිබ්බ කාලේ. Subscribe.